Welcome to Drone Man YouTube channel. අදත් එක තුලා ඉන්නේ අපේ drone talk segment එකත් එක්ක. අද episode එකෙන් අපි කතා කරන්නේ DJI සමාගමේ අලුතෙන්ම release වෙන්න තියෙන FPV drone එකේ අලුත්ම විස්තර ගැන. DJI සමාගම මේ release කරන්න තියෙන FPV drone එක නම් කරලා තියෙනවා Flash කියන නම. අපිට ඉදිරියේදී මේ drone එක Flash drone එක බලා ගන්න පුළුවන් ඉන්නේ මාර්තු මාසයේ 2 වෙනිදා කියලා ආරංචියක් තියෙනවා. නිල වශයෙන් DJI සමාගම මේ drone එක මාර්තු මාසයේ 2 වෙනිදා රිලීස් කරයි කියලා බලාපොරොත්තු වෙනවා. DJI සමාගම රිලීස් කරන්න ඉන්න මේ FPV drone එකේ මේ වෙනකොටත් leak images ගොඩක් අපිට ඉන්ටර්නෙට් එකෙන් බලා ගන්න පුළුවන් වෙලා තියෙනවා. ඒ වගේම unboxing video එකක් මේ වෙනකොට බලා ගන්න පුළුවන්කම තිබ්බා. අපි මේ වීඩියෝ එක අද මේ කරන මොහොතේදී තවත් වීඩියෝ එකක් බලා ගන්න පුළුවන් YouTube එකේ. DJI සමාගමේ product එකක් launch වෙන්න ලඟ වෙනකොට අපිට මේ වගේ leak images videos ගොඩක් බලා ගන්න පුළුවන් වෙනවා. ඔයගොල්ලන්ට මතක නම් ගිය පාර DJI සමාගමේ mini 2 drone එක රිලීස් වෙන්න කලිනුත් මේ වගේම unboxing video එකක් The Beautiful World කියන channel එකේ YouTube upload කරලා තිබ්බා. මෙයා මේ drone එක අරගන්නත් පුළුවන් වෙලා තිබ්බා රිලීස් වෙන දිනයට කලින් Best Buy එකෙන් store එකකින් මේ අරන් තිබ්බේ මේ drone එක. ඒ වීඩියෝ බලපු නැති අයට මම මෙතනින් දාන්නම් ඒ link එකත් ඒ ගැනත් අපි කතා කරලා තියෙනවා මීට කලින්. ඒ වගේම DJI සමාගම product එක release වෙන්න කලින් මේ product වල images ඒගොල්ලන්ගේ retailers ලට product එක release වෙන දිනයට කලින් යවනවා. ඒ වගේ අවස්ථාවලටත් මේ වගේම images leak වෙන අවස්ථා තියෙනවා. හරි මුලින්ම අපි unboxing video බලන්න යන්න කලින් leak images ටික ගැන පොඩ්ඩක් කතා කරලා මුලින්ම හම්බෙච්ච images ටික අපිට බලා ගන්න පුළුවන් වුණේ ඒ කියන්නේ DJI සමාගමේ නිල web අඩවියට upload කිරීමට තියෙන මේ release වෙන්න තියෙන අලුත් DJI FPV drone එක. Flash drone එකේ product promo images කීපයක් අපිට බලා ගන්න පුළුවන් වුණා. පළවෙනි image එක අපිට බලා ගන්න පුළුවන් DJI FPV drone එක. මේ image එකේ DJI FPV කියලා සඳහන් කරලා තියෙනවා. ඊට පහළින් තියෙනවා Redefine flying කියලා. ඒ වගේම විශේෂම දේ තමයි මේ drone එකේ price එක සඳහන් කරලා තියෙනවා. $1299ක් කියලා තමයි සඳහන් කරලා තියෙන්නේ. ඊළඟ image එකෙන් අපිට බලා ගන්න පුළුවන් මේ package එකේ මොනවද අපිට හම්බ වෙන්නේ කියලා. ගොඩක් වෙලාවට මේ DJI FPV standard package එක වෙන්න ඕනේ. මොකද මේකේ drone එක තියෙනවා. ඒ වගේ මේ goggles දෙකක් හම්බ වෙනවා. ඒ වගේම battery එක battery එකක් විතරයි තියෙන්නේ. මේ standard package එක තමයි මම හිතන්නේ $1299. ගොඩක් වෙලාවට තව battery දෙකක් එක්ක මේ combo pack එක $1600ත් 2004 වෙයි කියලා සඳහන් වෙන අන්තර්ජාලයේ වමාර වෙන messages වලින්. ඒ වගේම අපිට තව බලා ගන්න පුළුවන් USB C data cable එකක්, ඒ වගේම USB C OTC cable එකක්, ඒ වගේම top shell එකක් කොළ පාට මේ drone එක පාවිච්චි කරන්න, ඒ වගේම gimbal protector එක, AC power adapter එකක්, ඒ වගේම cables අපිට බලා ගන්න පුළුවන් මේ image එකේ. මේ තියෙන තවත් images කීපයක් DJI web අඩවියේ මේ images අපිට බලා ගන්න පුළුවන් ඉදිරියේදී. DJI Flash FPV drone එක අදාළ පිටුවේ. මෙන්න මේ image එක ගොඩක් විශේෂයි. මේක control එකක් වගේ FPV package එකේ අපිට ලැබෙන දේවල් අඩංගු image එක නම් මේක අපිට බලා ගන්න පුළුවන් කමක් තිබුණේ නැහැ. ගොඩක් වෙලාවට මේක මේ FPV drone එකේ control එකද නැත්නම් FPV drone එකේ camera එකේ control එක separate තව කාට හරි මේක control කරන්න පුළුවන් control එකද කියලා හරියටම කියන්න බෑ. අපිට ඒක බලා ගන්න වෙන්නේ මාර්තු 2 වෙනිදාට තමයි හරියටම බලා ගන්න වෙන්නේ මොකද්ද මේ කියලා. ඊළඟ image එක අපිට බලා ගන්න පුළුවන් ගුණේ මේ DJI FPV drone එකේ combo pack එක store එකක විකුණන්න තියලා තියෙන image එක. ඒකත් ගොඩක් දෙනා අතර කතා බහට ලක් වුණා හරියටම අර ගිය පාර DJI ලගේ mini 2 drone එක Best Buy එකේ store එක තිබුණ images වගේම ඊළඟ image එක අපිට බලා ගන්න පුළුවන් වුණේ DJI FPV Combo Package එකත් එක්ක ලැබෙන මේ quick start guide එක වගේම තව safety guideline manuals ඒ වගේ වල images කීපයක්. ඊළඟ leak image එක ටිකක් විශේෂයි. ඒ කියන්නේ Amazon සමාගමේ ජර්මන් වෙබ් අඩවිය, ඒ කියන්නේ Amazon.de වෙබ් අඩවිය තමයි මේ product listing එකේ තිබ්බේ. ඒ කියන්නේ කවුරු හරි search කරලා තිබුණා DJI Flash කියලා. එතකොට search result එක ලැබිලා තිබුණා. ඒ product එකේ price එකත් euro 1654ක් කියලා. ඒ වගේම ඒක ආසන්න වශයෙන් ඩොලර් ඇමරිකානු ඩොලර් 2000කට වගේ
සමානයි. ගොඩක් වෙලාට මේ FPV drone combo pack එකේ ලිස්ට් එකක් තමයි තිබුණේ. දැන් හැබැයි එනකොට ඒ Amazon web අඩවියෙන් ඒක අයින් කරලා තියෙනවා. drone එකේ spec ගැන සඳහන් වෙන image කීපයකුත් අපිට බලා ගන්න පුළුවන් වුණා. මේකෙන් අපිට බලා ගන්න පුළුවන් වුණා මේ FPV drone එකේ තියෙන spec ගැන. මේ FPV drone model එක නම් කරලා තියෙන්නේ FD1W4K කියලා. ඒ කියන්නේ flash drone 1 wide 4K කියලා වෙන්න ඕනේ. අපි කලින් වීඩියෝ එකේ කතා කරපු විදිහටම මේ FPV drone එකේ බැටරි එක 6x බැටරි එකක්ම තමයි. ඒ වගේම මේකේ capacity එක 2000 mAh. ඒ වගේම මේකේ voltage එක battery voltage එක 22.2 voltage එකක් තමයි තියෙන්නේ. හරි, ඊළඟට අපි කතා කරමු පොඩ්ඩක් අර මේ DJI FPV drone එක රිලීස් වෙන්න කලින් YouTube එකේ අපිට බලා ගන්න පුළුවන් මේ unboxing වීඩියෝ එක ගැන. මුල්ම වීඩියෝ එක අප්ලෝඩ් කරලා තිබුණේ Dominion Drones කියන YouTube channel එකෙන්. ඊට පස්සේ දැන් මේ වීඩියෝ එක දැන් මම මේ වීඩියෝ කරන වෙලාව වෙනකොටත් තව වීඩියෝ එකක් අප්ලෝඩ් කරලා තිබ්බා. ඒක For Life කියන channel එකේ. දැන් මේ වීඩියෝ දෙකම හැබැයි අයින් කරලා තියෙනවා. හැබැයි ඒක මේ තව වෙනත් channel එකකින් Spider Monkey FPV කියන channel එකේ මේ වීඩියෝස් දෙක අපිට බලා ගන්න පුළුවන් වුණා. Dominion Drones අප්ලෝඩ් කරලා තිබ්බ මේ වීඩියෝ එකේ මුලින්ම පැකේජ් එක ඕපන් කරනකොටම බලා ගන්න පුළුවන් උඩින්ම තියෙනවා DJI FPV drone එක flash drone එක. ඒ වගේම අලුත්ම DJI ලගේ Google V2 අලුත්ම Google එක. ඒ වගේම ඊට පල්ලෙහාන් අපිට බලා ගන්න පුළුවන් වුණා පල්ලෙහා layer එකේ තියෙනවා FPV controller. ඒ වගේම propeller set දෙකක් තියෙනවා. propellers 8ක් තියෙනවා. battery charger එක. ඒ වගේම cables, power adapter ඒ ටික තියෙනවා. ඊට පස්සේ තවත් පොඩි box එකක තියෙනවා headband එක, අර FPV goggle එක සම්බන්ධ කරගන්න පාවිච්චි කරන headband එකක් තියෙනවා. ඒ වගේම අර කොළ පාට අපි images වල බලා ගන්න පුළුවන් ඉච්ච අර කොළ පාට top shell එක තියෙනවා. ඒ වගේම quick start guide එක, safety guidelines වගේ document ටිකක් තියෙනවා. මේ ටික තමයි අපිට videos එකෙන් බලා ගන්න පුළුවන් වෙන package එකත් එක්ක හම්බ වෙන. Dominion Drones upload කරපු වීඩියෝ එකේ විශේෂත්වයක් තියෙන්නේ මෙයා මේක මේ store එකකින් අරගත්ත එකක් නෙමෙයි. මේ product එක එන්න කලින් stores වලට දාලා තිබ්බ ඒවෙන් ගත්ත එකක් නෙමෙයි. මේක ගොඩක් වෙලාවට DJ සමාගමෙන්ම ටෙස්ටින් වලට ලබා දීච්ච drone එක වෙන්න පුළුවන්. මොකද හේතුවක් තියෙන්නේ මේ වීඩියෝ එකේ මුලදී package එකේ දකුණු අත පැත්තේ උඩ sticker එකක් අලවලා තියෙනවා not for sale කියලා. ඒ වගේම FPV Google එකේ control එකේ ඒ වගේම මේ battery එකේ ගහලා තියෙනවා මේ display demo කියලා. ගොඩක් වෙලාවට මේක මේ ටෙස්ටිං වලට දීපු drone එක unboxing වීඩියෝ එකක් විදියට දැම්ම වෙන්නත් පුළුවන්. දෙවෙනිට unboxing වීඩියෝ එකක් දාලා තිබ්බා. ඒකත් අපිට පොඩි වීඩියෝ එකේ පොඩි කෑල්ලක් තමයි බලා ගන්න පුළුවන් වුණේ මේ තියෙන මේ වීඩියෝ එක. මේකේ අර drone එක start up වෙනකොට එන sound එක වගේම අපිට මේ බලා ගන්න පුළුවන් අර drone එකේ arms වලත් LED light වගේ තියෙනවා. පත් වෙනවා. මේ වීඩියෝ එකත් අයින් කරලා තිබ්බේ. මේ අපිට බලා ගන්න පුළුවන් වුණේ මේත් එක Twitter එකේ තමයි මේ පොඩි වීඩියෝ කෑල්ල බලා ගන්න පුළුවන් වුණේ. For Life කියන channel එකෙන් තමයි වීඩියෝ එක අප්ලෝඩ් කරලා තිබ්බේ. ලැබෙන කටකතා ආරංචි වලට අනුව DJ සමාගම 2021 මාර්තු 2 වෙනිදා තමයි මේ FPV drone එක flash drone එක රිලීස් කරනවා කියලා සඳහන් වෙන්නේ. බොහෝ දුරට අපි බලමු මේ ගැනත් අපි drone talks වලින් කතා කරමු ඉදිරියේදී. මේ වගේ අලුතෙන් රිලීස් වෙන drones, ඒ වගේම අලුත් drone technologies ගැන කතා කරමු. මේ වගේ අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. සුබ දවසක්.